ආයිබෝන් හැමදෙනාටම ඉතින් අද මම මේ වීඩියෝ එක කරන්නේ ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබ්බ Wi-Fi සහ ඉන්ටර්නෙට් සම්බන්ධ ප්‍රශ්න ගොඩකට එකවර උත්තර දෙන්න. ඒ වගේම මේ වීඩියෝ එකෙන් ෆයිබර් තාක්ෂණය, ඒ වගේම ලංකාවට ඉන්ටර්නෙට් එන විදිහ වගේ ගොඩක් දේවල් ඔයාලට අද දැනගන්න පුළුවන්. ඉතින් මගේ channel එකට අලුත් කෙනා අනිවාර්යෙන් channel එක subscribe කරලා පල්ලෙහා තියෙන bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක වටින්නේ කියලා හිතුණොත් අනිවාර්යෙන් channel එක unsubscribe කරන්න, කිසි ප්‍රශ්නයක් නැහැ. හරි ඉතින් අපි දැන් කෙලින්ම යන් අද වීඩියෝ එකට. හරි ඉතින් මගෙන් අහලා තියෙන පළවෙනි ප්‍රශ්නය තමයි අපි router එක reset කරොත් ඒකට දාලා තියෙන data package එකත් වෙනස් වෙනවද කියලා. හරි. ඉතින් router එක reset කරා කියලා ඒකේ තියෙන packages වලට මුකුත්ම වෙන්නේ නැහැ. router එක reset කරාම වෙන්නේ router එකේ තියෙන hardware සහ software settings වෙනස් වෙන එක විතරයි. වෙනස් වෙනවා කියන්නේ ඔයා router එක ගත්ත දවසේම තියෙන විදිහට තමයි ඔයාගේ router එක හැදෙන්නේ reset කරාම. ඉතින් ගොඩක් වෙලාවට router එක reset කරන්න වෙන්නේ ඔයාගේ අතින් router එකේ තියෙන settings මොනවා හරි අවුල් වුණොත්, එහෙම නැත්නම් ඔයාලට router එකේ password එක අමතක වුණොත් වගේ දෙයකදී තමයි router එක reset කරන්න වෙන්නේ. ඉතින් මම මීට කලින් වීඩියෝ එකක් කරා කොහොමද router එකක් නිවැරදිව reset කරගන්නේ කියලා. ඒ වීඩියෝ එකෙන් මම මේ හැම දෙයක් ගැනම කතා කරා. ඒ වීඩියෝ එක තමයි බැලුවේ නැති කෙනෙක් ඉන්නවනේ අනිවාර්යෙන් මම දැන් දාන link එකෙන් ගිහින් බලන්න පුළුවන්. ඊළඟට අහලා තියෙන ප්‍රශ්නය තමයි මගේ desktop PC එකක් තියෙන්නේ. ඉතින් මම router එකක් ගත්තාම මම කොහොමද ඒකට මගේ Wi-Fi connection එක connect කරගන්නේ කියලා. හරි. ඉතින් අලුතෙන් එන motherboard වල built-in Wi-Fi පහසුකම තියෙනවා. ඒ කියන්නේ ඔයාලට ඔයාගේ desktop PC එක සාමාන්‍ය laptop එකක් එහෙම නැත්නම් phone එකක් Wi-Fi connect කරනවා වගේ wirelessly Wi-Fi connect කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ තියෙන පරණ motherboard එකක් නම් ඔයාලට සිද්ධ වෙනවා network cable එක හරහා ඔයාගේ Wi-Fi router එක connect කරගන්න. ඉතින් ඔයාලට මේ cable අදින එක කරදරයි වගේ නම් ඔයාලට පුළුවන් Wi-Fi adapter එකක් use කරන්න. ඉතින් දරාශ එකේ එහෙම නැත්නම් eBay රුපියල් 1000ට වගේ තියෙන මේ Wi-Fi adapters. ඉතින් මේකක් අරගෙන ඔයාගේ USB port එකට plug කරාම සාමාන්‍ය laptop එකක් එහෙම නැත්නම් phone එකක් Wi-Fi connect කරගන්නවා වගේ ඔයාගේ desktop එකට පුළුවන් Wi-Fi connect කරගන්න කිසිම cable එකක් නැතුව. ඊළඟට අහලා තියෙන ප්‍රශ්නය තමයි මේ දවස්වල මොකද්ද speedම connection එක? ඉතින් මෙතනින් අහලා තියෙන මම හිතන්නේ මේ දවස්වල වැඩිම ස්පීඩ් එකක් ලබා දෙන ISP එහෙම නැත්නම් සර්විස් ප්‍රොවයිඩර් කවුද කියලා. ඉතින් මේකට මේ දවස්වල නම් උත්තරයක් දෙන්න අමාරුයි. මොකද මේ දිනවල හැම ISP කෙනෙක්ම network එක ගොඩක් slow. මොකද මේ දවස් ටිකේ හැම කෙනෙක්ම ගෙදර ඉඳන් එයාලගේ වැඩ කටයුතු සිද්ධ කරනවා. වගේම Wi-Fi routers daytime use කරනවා. ඉතින් මෙහෙම ගොඩක් දෙනෙක් එකපාර use කරද්දි ගොඩක් ලොකු network traffic එකක් හැදෙනවා. ඒත් එක්කම ඔයාගේ router එකේ speed එක ගොඩක් අඩු වෙනවා. ඒක නිසා අතර මේ දවස්වල මේ ප්‍රශ්නෙට උත්තරයක් දෙන්න අමාරුයි. ඊළඟ ප්‍රශ්නය තමයි මම indoor router එකක් ගත්තා ඒකට signal නැහැ. ඒ වගේම මම outdoor router එකක් ගත්තා ඒකටත් signal නැහැ. ඇත්තටම මට අනිවාර්යෙන් router එකක් අවශ්‍යයි. ඉතින් මම මොකද්ද මේකට use කරන විකල්පය? හරි. ඉතින් ඔයාගේ indoor outdoor දෙකටම signal නැත්නම් ඔයා වෙන connection එකක් try කරලා බලන්න. ඒ කියන්නේ ඔයා දැන් dialog යන්න try කරේ. ඔයා SLT එකක් try කරලා බලන්න. ඒත් ඒකේ ඒ දෙකටම signal නැත්නම් ඔයා කෙලින්ම ගන්න unlock කරපු router එකක්. එහෙනම් normal router එක අරගෙන ඒක unlock කරගන්න. ඉතින් මේ unlock කරපු router එකක් ගත්තාම ඔයාලට පුළුවන් normal phone වලට දාන SIM එකක් දාලා ඔයාගේ router එකේ normal router එකක් විදිහට use කරගන්න. එහෙම වුණාම ඔයාලට phone එකේ use කරන packagesම අර router එකෙත් use කරගන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍ය විදිහටම ඔයාගේ වැඩ කටයුතු ටික කරගන්නත් පුළුවන්. ඊළඟ ප්‍රශ්නය තමයි ලංකාවට ඉන්ටර්නෙට් ලැබෙන්නේ කොහොමද? ඇත්තටම මේ ගොඩක් හොඳ ප්‍රශ්නයක්. මොකද ලංකාවේ ඉන්න ගොඩක් දෙනෙක් ඉන්ටර්නෙට් යූස් කරාට එයාලා දන්නේ නැහැ කොහොමද එයාලට අන්තර්ජාලය ලැබෙන්නේ කියලා. එහෙම නැත්නම් අපේ රටට කොහොමද අන්තර්ජාලය ලැබෙන්නේ කියලා. හරි ඉතින් මම මේක ගැන බොහොම කෙටියෙන් ඔයාලට දැන් විස්තරයක් කරන්නම්. ඒ වගේම ගොඩක් දෙනෙක් හිතන් ඉන්නවා අපේ රටට ඉන්ටර්නෙට් ලැබෙන්නේ උඩ තියෙන සැටලයිට් වලින් කියලා.
අපිට කවදාවත් සැටලයිට් සිග්නල් වලින් අන්තර්ජාලය එහෙම නැත්නම් Wi-Fi ලැබෙන්නේ නැහැ. ඉතින් ලෝකයේ ප්‍රධාන කම්පැනි වගේක් තියෙනවා මේ විදිහට ඉන්ටර්නෙට් ලබා දෙන. ඉතින් ඒ කම්පැනි වලින් විවිධ රටවල් වලට එයාලා කේබල් හරහා තමයි අන්තර්ජාලය ලබා දෙන්නේ. ඒ වගේම ගොඩක් මුහුදෙන් එහා තියෙන රටවල් වලට එයාලා කේබල් එලනවා මුහුද දිගේ. ඉතින් අපේ රටටත් මේ විදිහට අන්තර්ජාලය ලැබෙන්නේ මුහුද හරහා එන කේබල් වලින්. ඉතින් මේ ප්‍රධාන මධ්‍යස්ථානයේ ඉඳන් අපේ රටට එන කේබල් වලට කියන නමක් තියෙනවා. ඒවට කියන්නේ මැරීන් කේබල් කියලා. ඉතින් මේ මැරීන් කේබල් එකක් ගත්තාම අපේ අතට වඩා ගොඩක් ලොකුයි. ඒ වගේම සමහර කේබල්ස් තියෙනවා අපිටත් වඩා ගොඩක් පළලින් වැඩි කේබල්ස්. ඒ වගේම මේ මැරීන් කේබල්ස් වල විවිධ ටෙක්නොලොජිස් තියෙනවා. මැරීන් 5, මැරීන් 6 වගේ. ඉතින් මේ මැරීන් කේබල් එක ඒ ප්‍රධාන කම්පැනි එකක ඉඳන් මුහුද හරහා එලාගෙන එන්න විශේෂිත වෙච්ච නැව් තියෙනවා. ඉතින් මේ නැව් වලින් මේ විදිහට එලාගෙන ඇවිල්ලා ඒ කේබල් එකේ අවුට්පුට් එක ගන්න අපේ රටේ මුහුද අයිනේ තියෙනවා අපේ ISP ලගේ විවිධ ස්ටේෂන්ස්. ඉතින් මේ ස්ටේෂන් එකෙන් තමයි අර කේබල් එකේ අවුට්පුට් එක ලබා ගන්නෙ. ඒ විදිහට අවුට්පුට් එක අරගෙන එයාලා කනෙක්ට් කරගන්න එයාලගේ සර්වර්ස් වලට. ඊට පස්සේ ISP කරන්නේ ඒ සිග්නල් එක අපේ රවුටර්ස් වල එහෙම නැත්නම් අපේ ෆෝන් වලට ලබා දෙනවා. ඉතින් මේ විදිහට අපේ ISP ලගේ ස්ටේෂන් එකක් තියෙනවා ගල්කිස්සේ සහ මාතරත් තියෙන ස්ටේෂන් එකක්. මේ වගේ ස්ටේෂන්ස් කිහිපයක්ම තියෙනවා අපේ ලංකාවේ. හරි ඉතින් මම දැන් මේ බොහොම කෙටියෙන් කිව්වේ කොහොමද ලංකාවේ ඉන්ටර්නෙට් ලැබෙන්නේ කියලා. ඉතින් මම මේ ගැන ලොකු විස්තරයක් ඉදිරි වීඩියෝ එකකින් ඔයාලට අනිවාර්යෙන්ම අරගෙන එන්නම්. ඊළඟ ප්‍රශ්නය තමයි ලංකාවේ 5G තියනවාද කියලා. ඇත්තරම ලංකාවේ තාම ඔෆිෂියල් විදිහට 5G රිලීස් කරලා නැහැ. ඒත් ලංකාවේ සමහර තැන්වල 5G ටෙස්ට් කරන මට්ටමේ තියෙනවා. ඉතින් ඔයාලට කොළඹ වගේ ගියාම සමහරක් ඒරියාවල 5G බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ 5G තිබ්බට වැඩක් නැහැ. ඔයාලට 5G යූස් කරන්න ඕන නම් 5G සපෝට් කරන ෆෝන් එකක් හෝ ලැප්ටොප් එකක් එහෙම නැත්නම් ඩිවයිස් එකක් අවශ්‍ය වෙනවා. ඊළඟට අහලා තියෙන ප්‍රශ්නය තමයි ෆයිබර් නෙට්වර්ක් එකක් ඇයි ස්පීඩ් සාමාන්‍ය තියෙන ADSL එහෙම නැත්නම් බ්‍රෝඩ්බෑන්ඩ් රවුටර් එකකට වඩා. ඉතින් මෙතෙන්දි කතා කරන්නේ මම කලින් කිව්ව කතන්දරේමයි. අපිට ෆයිබර් සිග්නල් හම්බ වෙන්නේ අර මම කලින් කිව්වා වගේ මුහුද දිගේ එන කේබල් එක අපේ ස්ටේෂන් එක සර්වර්ස් වලට කනෙක්ට් කරගන්නවා. ඊට පස්සේ අපේ ISP කරන්නේ ඒ කේබල්ම බෙදලා අපේ ගෙවල් වලට වෙනම කේබල් එකක් ලබා දෙනවා ෆයිබර් වලට. ඉතින් මේ විදිහට තමයි අපේ ෆයිබර් එකට කනෙක්ෂන් එක හම්බ වෙන්නේ. ඒක හම්බ වෙන්නේ කේබල් වලින්. ඉතින් මේ විදිහට ඩිරෙක්ට්ලි කේබල් එකක් කරහා අපිට ෆයිබර් සිග්නල් එක හම්බ වෙන නිසා කිසිම බාධකයක් ඇති වෙන්නේ නැහැ අතරමඟදී. ඒක නිසා ගොඩක් ස්පීඩ් එනවා ෆයිබර් කනෙක්ෂන් එක. ඉතින් සාමාන්‍ය ADSL රවුටර් එකක් එහෙම නැත්නම් බ්‍රෝඩ්බෑන්ඩ් රවුටර් එකක් ගත්තොත් ඒකට සිග්නල් එන්නේ අර ස්ටේෂන් එකේ සර්වර් එකේ ඉඳන් ISP කරන්නේ අපේ ෆොලෝ එක හයි කරලා තියෙන ටවර්ස් වලට සිග්නල් යවනවා. ඒ විදිහට සිග්නල් යවලා ඊට පස්සේ ටවර් එකෙන් කරන්නේ අපේ ගෙදර තියෙන රවුටර් එකට සිග්නල් එකක් එවනවා. ඉතින් මෙහෙම සිග්නල් එද්දී ඒ සිග්නල් වල අතරමැද බාධක තියෙන්න පුළුවන්. ගොඩනැගිලි, ගස්, කඳු වගේ ගොඩක් බාධක තියෙන්න පුළුවන්. ඉතින් මේ බාධක වලට අවු වුණාම අර සිග්නල් එකේ පවර් එක ලෝ වෙනවා. එහෙම වුණාම තමයි ඔයාගේ රවුටර් එකේ ස්පීඩ් එක වගේම සිග්නල් අඩු වෙන්නේ. ඒ වගේම මෙයා තව ප්‍රශ්නයක් අහලා තියෙනවා. ෆයිබර් වලට යූස් කරන නෙට්වර්ක් කේබල් එකයි සාමාන්‍ය නෙට්වර්ක් කේබල් එකයි එකක්ද නැත්නම් වර්ග දෙකක්ද කියලා. හරි ඉතින් මෙතන සාමාන්‍ය කියලා කියන්නේ මම හිතන්නේ RJ45 කේබල් එක. ඉතින් මෙතනදී වර්ග දෙකක්. මොකද මේ RJ45 කේබල් එක ගත්තාම ඒක ඇතුලේ තව චූටි කේබල් 6ක් තියෙනවා. එයාගෙන් මේ කේබල් දෙකේම ඉන්පුට් අවුට්පුට් දෙකම වෙනස්. ඒ කියන්නේ දෙකේම තියෙන වෙනම ඇඩැප්ටර් දෙකක්. ඉතින් ෆයිබර් කේබල් එකක් ගත්තාම මේ ෆයිබර් කේබල් එක ඇතුලේ තියෙන්නේ ප්‍රකාශ තන්තු. ඉතින් මේ ප්‍රකාශ තන්තු හරහා ආලෝකයේ විදිහට තමයි සිග්නල් එක ගමන් කරන්නේ. ඉතින් IT එහෙම නැත්නම් සයන්ස් කරන ඕනෙම කෙනෙක් දන්නවා ආලෝකයේ වේගය ගොඩක්ම ස්පීඩ්. ඉතින් මේ විදිහට ආලෝකය හරහා data ගමන් කරද්දී මාරම ස්පීඩ් එකක් ලැබෙනවා ඔයාගේ රවුටර් එකේ කනෙක්ෂන් එකට. ඒක නිසා ෆයිබර් ගොඩක් ස්පීඩ් වෙලා තියෙනවා.
ඉතින් සාමාන්‍ය නෙට්වර්ක් කේබල් එකක් ගත්තොත් ඒකේ විදුලිය විදිහට net data ගමන් කරන්නේ. ඒක නිසා ඒක තරමක් slow වෙනවා. හරි ඉතින් දැන් ඔයාලට මේ පේන්නේ සාමාන්‍ය fiber cable එකක්. එයාගෙන දැන් මේ පේන්නේ සාමාන්‍ය RJ45 network cable එකක්. ඒ වගේම මේ RJ45 cable එක වගේ නෙමෙයි මේ fiber cable එක device එකකට connect කරන්න ඒකටම විශේෂ වෙච්ච tools තියෙනවා. ඊළඟට අහලා තියෙන ප්‍රශ්නය තමයි router එක unlock කරාම ලැබෙන වාසි මොනවද? ඒ වගේම B310 සහ V10 router unlock කරන්න පුළුවන්ද කියන එක. ඉතින් router එක unlock කරාම මේ router එකට TDD සහ FDD කියන signal දෙකම ලැබෙනවා. එහෙම ලැබුණාම ඔයාලට පුළුවන් ඔයාගේ සාමාන්‍ය phone එකට දාන SIM එක ඒ router එකට දාලා use කරන්න. ඒ වගේම සාමාන්‍ය phone එකට දාන packages උනත් ඒ router එකට දාලා use කරන්න පුළුවන්. ඒගොල්ලෝ B310 සහ V10 කියන router දෙකම ඔයාලට අනිවාර්යයෙන්ම unlock කරගන්නත් පුළුවන්. ඊළඟ ප්‍රශ්නය තමයි අපි කොහොමද router එකට දෙන default name එක change කරගන්නේ කියලා. හරි. ඉතින් default name එක කියන්නේ router එකේ SSID එක. ඉතින් මම මේක ගැන මීට කලින් වීඩියෝ එකක් කරා router එකට log කරලා ඒකේ settings හදාගන්න විදිහ ගැන. ඒ වීඩියෝ එකත් ඔයාලට දැන් මේ උඩින් දාන link එකෙන් බලා ගන්න පුළුවන්. හරි තමයි router එකට log කරනවාම මේකේ තියෙන Wi-Fi settings කියලා option එකක්. ඒකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් SSID කියලා එකක් තියෙනවා. එතනින් පුළුවන් ඔයාලට වගේ router එකේ name එක change කරගන්න. ඒක මීට චුට්ටක් යටට ගියාම ඔයාලට පුළුවන් router එකේ password එකත් change කරගන්න. ඉතින් තව කෙනෙක් අහලා තියෙනවා අපි කොහොමද dialog outdoor router එක ගන්න කියලා. හරි ඉතින් මේක ගන්න නම් ඔයාලට පුළුවන් dialog ලගේ website එකට ගිහිල්ලා router එක order ගන්න. ඉතින් මේ dialog outdoor router එකක් ගන්න නම් ඔයාලට අඩුම තියෙන්න ඕනේ රුපියල් 2900 package එකක්. ඒ වගේම ඔයාගේ දැන් තියෙන router එකට signal පොඩ්ඩක්වත් නැත්නම් ඔයාලට පුළුවන් dialog එකට complaint එකක් දාන්න. මට signal නැහැ. ඒත් මට outdoor signal තියෙනවා. මට outdoor router එකක් අවශ්‍යයි කියලා. එහෙම වුණාම එයාලා router එකක් ගෙදරටම free ගෙනල්ලා ඒක connect කරලා දීලා යනවා. හැබැයි මතක තියාගන්න අනිවාර්යයෙන්ම ඔයාගේ package එක රුපියල් 2900ට වඩා වැඩි වෙන්න ඕනි. හරි ඉතින් අද මම හිතනවා ඔයාලා ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා මේ Wi-Fi සහ අන්තර්ජාලය සම්බන්ධව. ඉතින් ඔයාලට තවත් මොනවාම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like කරන්න. එයාගෙන් වීඩියෝ එක යාළුවන්ට share කරන්න. එයාගෙන් මම අර කලින් කිව්වා වගේ වීඩියෝ එක වැදගත් නැත්නම් අනිවාර්යෙන් unsubscribe කරලා unlike button එක click කරන්න. එයාගෙන් LM Tech YouTube channel එක Facebook එකේ follow කරන්න. Twitter එකෙත් follow කරන්න. ඒ වගේම Instagram එකෙත් follow කරන්න. එයාගෙන් අපේ අලුතෙන් හදපු WhatsApp group එකක් තියෙනවා. ඉතින් ඒකේ link එකත් මම පල්ලෙහාන් දාන්න. ඔයාලට පුළුවන් මේ group එකට join වෙලා ඔයාගේ තියෙන හැම ප්‍රශ්නයක් ගැනම කතා කරගන්න සහ අනිත් අයගේ තියෙන ප්‍රශ්න වලට උත්තර ලබා දෙන්න. ඉතින් අද වීඩියෝ එක මෙතන ඉවර වෙනවා. තවත් දවසක මේ වගේ ගොඩක් interesting වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙමු.